Hithumathe Jeewithe YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම ආයුබෝවන් කියලා ආදරෙන් පිළිගන්නවා. අද අප්‍රේල් මාසේ 13 වෙනිදා. අද ඉඳලා දවස් 3ක් යනකම් අපි දිග ගමනක් යන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. තනියම නෙමෙයි යන්නේ, ගෙදර හැමෝමත් එක්ක, පවුලේ හැමෝමත් එක්ක යන්නේ. චූටි පුතත් වාහනේ ඇතුලේ ඉන්නවා. අයා පාන්දර 5ට විතර තමයි පිටත් උනේ. ඉතින් යා තාම නිදිමත වෙන්නේ. ඉතින් අපි ප්ලෑන් කරලා තියෙනවා ලස්සන තැන් කීපයකට මම මේ දවස් 3 පුරාවටම අපි ප්ලෑන් කරලා තියෙන විදිහටම අපි බලමු අපිට කරගන්න පුළුවන් ඒද කියලා. උඩරිම try එකක් දෙනවා. ඒ තැන් වලට අපි ගිහිල්ලා ඒ ලොකේෂන් ටික කවර් කරගන්න. ඉතින් දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. මොකද මේ දවස් 3 පුරාවටම කරන වීඩියෝස් ටික ඔයාලට එක වීඩියෝ එකකින් ගේන්න බැරි වෙයි. මොකද එහෙම වුණොත් වීඩියෝ එක ගොඩාක් දික් වෙනවා. ඉතින් මම හිතනවා වීඩියෝ එක කඩ කොටස් කීපයකට වගේ ගේන්නම් කියලා බලාපොරොත්තු වෙනවා. ඉතින් නැවතත් ආරාධනා කරනවා අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. අපි අලුත් අවුරුද්ද කොහොමද මේ ගමන යන්නේ කියලා ඔයාලට දැනගන්න බලා ගන්න පුළුවන් වෙයි. එහෙනම් අපි යන තැනදී හමු වෙමු. අපි දැන් ඉන්නේ කඩු ගන්නාවේ. අපේ පළවෙනි ලොකේෂන් එක වෙන්නේ ඔයාලා හැමෝම දන්නවා නෙල්ලිගල. නෙල්ලිගලට යන ගමන් තමයි දැන් අපි මේ ඉන්නේ. එහෙනම් අපි නෙල්ලිගලට ගිහිල්ලා තුරු ටික බලමු. එහෙනම් ඔයාලා අපිත් එක්කම රැඳිලා ඉන්න. එහෙනම් අපි අපේ පළවෙනි ඩෙස්ටිනේෂන් එකට ඇවිල්ලා ඉන්නේ. මේ තමයි නෙල්ලිගල ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානය. අපි එහෙනම් පස්සෙල් අතුලට ගිහිල්ලා බලමු වටපිටාව කොහොමද කියලා. යමු.
ඇවිල්ලා ඉන්නේ අපේ දෙවෙනි නවාතැනට. ඒ කියන්නේ මේ තමයි කඩදොර විහාරය. කඩදොර විහාරය කියන්නේ කොත්මලේ ජලාශය ආශ්‍රිතව මහාවලිය ගඟේ තමයි තියෙන්නේ. හැබැයි මේක හැමතිස්සෙම පේන්න දකින්න තියෙන දෙයක් නෙමෙයි. මේක ජලාශයේ වතුර අඩුවන කාලේ ආයෙන කාලේ තමයි වල පේනවා තමයි. ඉතින් මේ කඩදොර විහාරය තමයි. කොට පිට ආයෙ විදලා බලමු. මේක පොඩ්ඩක් වගේ තමයි මෙතන තියෙන්නේ. චුට්ටක් බලමු. මේ තැන් වල මේ තැන් විනාශ නොකර ආරක්ෂා කරනවා. ඒකත් 100 තමයි. අයි පොඩ්ඩක් කොට පිටව බලමු. ඔන්න දැන් අපි ඇවිල්ලා ඉන්නේ අපේ තුන්වෙනි නවාතැනට. මේ තමයි නුවර එළිය ක්‍රිකරි ලේක් එක. ක්‍රිකරි ලේක් එක තමයි ගාව තමයි දැන් මම ඉන්නේ. අපේ ෆැමිලි එකම ඇවිල්ලා ඉන්නවා මෙතනට. ඉතින් සීතල නුවර එළිය සැලරින් වසන්තයක් මේ වෙලාවේ කාඩිවල් එකක් හැබැයි ජෙට්ස්කි ගොඩාක් අහලා තියෙනවා මෙතන ක්‍රිකරි ලේක් එකේ. අතනම් මම බලාපොරොත්තු වෙනවා කොහොමද ජෙට්ස්කියක් පදින්න ට්‍රයි එකක් ගන්න ෆැමිලි එකක් එක්ක එකතු වෙලා. ඉතින් අපි බලමු කොහොමද ක්‍රිකට් එකේ අපි එන්ජොයි කරන්න කියලා. බෝට් එකේ යන්න තමයි දැන් මේ රෙඩි වෙලා ඉන්නේ. කට්ටිය නම් බය දඟලනවා බලමු මොකද වෙන්නේ කියලා.
සුද්ධ ආසාව ඉෂ්ට කරගෙන යන්නේ ජෙට්ස්කි එකක් පදින්න යන්නේ මයි යාළුවෝ තමයි යන්නේ රයිට් එක. අපි ගිහලා බලමු මේ එක්ස්පීරියන්ස් එක කොහොමද කියලා. සුපිරි එක්ස්පීරියන්ස් එකක් ගත්තා. ඒක නම් පට්ටයි කියලා නෑ. amazing.